හරි හරි මල්ලි කලබල වෙන්න එපා. කෑ ගහන තරම් දෙයක් වුණේ නෑනේ. මේ මල්ලි මට Redmi phone එකක් ගන්න ඕනේ. අපි පොඩ්ඩක් බලමුද? හරි සර් බලමු. එන්නකෝ. ආ මේ Redmi A5 එක නේද? මේක නේද Redmi ලගේ අඩුම ප්‍රයිස් එකට තියෙන ෆෝන් එක? මේකේ මිලිඇම්පියර් 5200ක බැටරි එකකුත් තියෙනව නේද? ඔව් සර්. සර් මේක ගන්නවද? නෑ නෑ මල්ලි එපා. අපි වෙන එකක් බලමු. හරි සර්. එහෙනම් අපි වෙන එකක් බලමු. ආ මේ තියෙන Redmi 15C එක. මේකේ Gorilla Glass protection එකකුත් තියෙනව නේද? ඔව් සර්. සර් හරියටම හරි. සර් මේක ගන්නවද? මල්ලි මේක ඕනේ නෑ. අපි වෙන එකක් බලමු. අම්මට සිරි මේ තියෙන මිලිඇම්පියර් 7000ක බැටරි එකක් තියෙන ෆෝන් එක නේද? ඔව් සර්. සර් ඔක්කොම දන්නවනේ. සර් මේක ගන්නවද? නෑ මල්ලි එපා. මේ ෆෝන් එක වෙන එකක් බලමු අපි. අනේ මේ සර් එකක් කියනවා. දැන් කීයක් බැලුවද? බලන් බලන් එකට එපා එපා එපා. නෑ නෑ මල්ලි කෑ ගහන්න එපා මේ. හරි සර්. දැන් මට කියන්නකෝ මේක ගන්නවද නැද්ද කියලා. මං ගාව වැඩි සල්ලි නෑ. ඒකයි ප්‍රශ්නේ. අයියෝ ඒකද ප්‍රශ්නේ සර්. ඉතින් කලින් කියන්න තිබ්බනේ. ඉතින් සර් මේක ගෙවන්න ගන්නකෝ. අම්මට සිරි මල්ලි. ඔයාලා ෆෝන් ගෙවන්න දෙනවද? එහෙනම් මට මේ Redmi 15 එක ගෙවන්න දෙන්න.